මාතලේ ලංකන්ස් තරගයකට වඩා මේ පන්දු යවන ක්‍රීඩකයා කුලක සහ මේ පන්දුවට පහර දෙන දකුණත් පිතිකරුවා අතර තරගයක් ක්‍රියාත්මක වන්නේ පැහැදිලිවම ක්‍රීඩා ලෝලී මිතුරනි. මේ කණ්ඩායම් දෙකේ ඉදිරිය සියලු බලාපොරොත්තු මේ තරගයේ ජයග්‍රහණය පැහැදිලිවම රැඳී තිබුණේ මේ ක්‍රීඩකයන් දෙදෙනා මතයි. දකුණත් මධ්‍ය වේග පන්දු යවන ක්‍රීඩකයා කුලක සූදානම් තම සීමාවේ සිට පායින්න සවිමත් කර තිබෙන ආකාරයක් පෙනී යන්නේ ක්‍රීඩා ලෝලී මිතුරනි. දිවෙනවා පන්දු යැවීම සඳහා එවර පහරක් එල්ල කරනවා. ඩීප් එක්ස්ට්‍රා කවර් කලාපෙන් මාතලේ ලංකන්ස් ක්‍රීඩකයින් ක්‍රීඩා ලෝලී මිතුරනි අකුරම්බොඩ මායා ක්‍රීඩකයින්ට කලකට අමතක නොවන තරගයක් ජයග්‍රහණය කරන්නට සමත්කම් දක්වා ක්‍රීඩා ලෝලී මිතුරනි පැහැදිලිවම ප්‍රශංසනීය පන්දු පහරක් එල්ල කරනු ලැබුවේ දකුණත් පිතිකරුවා පවිඳු දිනාල් ගෙනා පාලනය නිසැක වශයෙන්ම පවිඳු දිනාල් ගෙනා පන්නරය මේ තරගයේ අවසානයේ තෙක්ම ජයග්‍රහණය කරා මෙහෙයවන්නට සමත්කම් දක්වා අපේ ක්‍රීඩා ලෝලී මිතුරනි පවිඳු දිනාල් එල්ල කරන ලද ඉනිම 100% සාධාරණීකරණයට ලක් කර.